සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද අපිට අවශ්‍ය අවුරුද්දක ටැක්ස් රේට් එක බලාගන්න කියලා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලන්ට පුළුවන් ඉස්සල්ලාම IRD වෙබ්සයිට් එකට යන්න ඕනම් බ්‍රවුසර් එකකින්. ඊට පස්සේ IRD වෙබ්සයිට් එකට ගියාම ඔයගොල්ලන්ට මේ විදිහට IRD වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ටැබ් එකක් තියෙනවා useful information කියලා. ඒකේ තියෙනවා මෙතන tax calendar කියලා ඔප්ෂන් එකක්. ඒකට යන්න ඕනේ. ඊට පස්සේ ඒකට ගියාම මේ විදිහට window එක open වෙනවා. එතකොට මේකේ දකුණු අත පැත්තේ තියෙනවා මෙතන අපිට tax chart ඊට පස්සේ තියෙනවා අවුරුද්ද. දැන් මෙතන example එකක් විදිහට tax chart 21 22 කියන්නේ 2021 2022ට අදාළ tax chart එක. එතකොට අපිට මේක ක්ලික් කරාම මේ විදිහට list එකක් බලා ගන්න පුළුවන් මේ පැත්තේ. එතකොට මෙතන ඉස්සලාම තියෙනවා individual tax ඊට පස්සේ tax rate for companies කියලා. ඔයගොල්ලන්ට මේ plus ලකුණ ක්ලික් කරාම මේ විදිහට individual person ලට අදාළ tax rate මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට හැම tax rate එකම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කලින් අවුරුද්දක අවශ්‍ය නම් tax rate මේ විදිහට අවශ්‍ය අවුරුද්ද ක්ලික් කරලා මෙතනින් plus ලකුණ ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ අදාළ tax rate ටික බලා ගන්න. එහෙමනම් අපි තවත් වීඩියෝ එකකින් හමු. channel එක subscribe කරලා notification bell එකත් click කරලා තියාගන්න. එතකොට මේ වගේ updated information ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න.